हेलो फ्रेंड्स, वेलकम बैक टू सैम स्टोरी। थिंक मगे चैनल के सब्सक्राइब करना है तो सब्सक्राइब करना, लाइक करना, कमेंट करना, शेयर करना। हमारे चैनल पटांग करना लोगों की हुआ सब्सक्राइब करो, कट लाइक करो, कमेंट करो, शेयर करो। हम को की स्तुति तो मटा ही तो आता था मैनुपुलेशन इफेक्ट है गेन होने के लिए। मम्मी नाम डाल दी सिंपल ऑरेंज जूस मैनुपुलेशन बल मुकोम कराने के लिए सिंपल ऑरेंज जूस मैनुपुलेशन। इत मम्मी मे विदिट न्यू डॉक्यूमेंट ओपन करना यदस नम सिदू पिस्ट के तेल मैंने मे विद कंट्रोल जीरो कर लेकर फिट करना इट पास मम पेंट टूल लेके मैंने मे विद कलाइक सिलेक्ट करला मैंने मे मगे कलाइक सिलेक्ट करला ओके करला एक कलाइक दानवा मे कलाइक निका बोड कलाइक डार्कनेस कटी अड़ून दिन मांगी थी मैंने कलाइक सिलेक्ट करना मैंने मे विद कलाइक एक्सीलेट करना यह कलाइक मम्मी मे विद अप्लाई करना इधर ब्रश टूल लेकिन ब्रश टूल लेकिन मैंने मे विद प्रमाण करना एल डी का राइट माउस बटन का तेक् फ्लो एक सीर पना सतकियान तीयला मैंने मेतना डी कीबोर्ड डी प्रेस करला मैंने मे विद फोरग्राउंड कलाइक गन ब्लैक ब्लैक करला नेम एक पारा क्लिक करना इट पास मैंने मेतना प्लेस करना या मैंने मे विद ऑरेंज मैं मे विद फाइल गील प्लेस करना पुलवा एम ओपन कलर ड्रैग करना पुलवा मैंने मे विद कंट्रोल टी का तेक् शिफ्ट का एल टी का क्लिक करना नितरम को अदला एक विनस्कना फोटो की व्यू है विनस्ट पुलवा मैंने मे विद मैं पोजिशन करना इट पास मैंने मे आटो को मैं रिमूव करना वैसे मम्मी लेर के रेटराइज करना मम्मी प्लेस कर पुलेगा फ्लो एक 100 तीयला फ्रश के दृढ़ भाव में मे विद मेडिक एल टी का तेक् रईट मौस बटन क्लिक कर पहाल ड्रैक करें मैंने मे विद डिलीट करना मैंने मे लेर के आना वर्ष कोटस तुम मंग इतना डिलीट लाइक मंग डिलीट कर ला मैंने मे विद फाइल गिर प्लेस करना मे बतुर और वोट स्प्लैश का बतुर वगे तीन प्लेस करना शिफ्ट का एल टी का तेक् मैंने को ड्रैग करला मैंने मे विद पोजिशन करना बोला एक पुडा कैट मेड कर मम्मी दीप यात्र मे पोजिशन करना मुख्य मेरे अतिंग मतलब पार कुटेन गंडो एक मम्मी मे विद्यार पोजिशन करेंगे बस आट पुलवा मैंने मे लेर का रेटराइज करना रेटराइज करना मे लेर ड्रैग करना मे लेर सॉरी उड़ लेर क्लिक करला ए लेर के कैपैसीटी मेम अड़ करला वाड जूम करगा इरेसर टूल के मैंने मेहम मैं मे विद इरेसर टूल के हदा मैं वाड़ पेन इनका दृढ़ दार एक्वे तीन वतर दार एक्वे अन्नी दार दिगे मैंने मेम डिलीट करें अन्न मैंने मे विद इरेस कर अन्न इतना वाट पुलवा एक निका वतुर वतुर को वतुर मेहमे मेदी लीसो मगे इफेक्ट आगे मम्मी हदाने मैंने मे विद मीट वैड पुलवा मैं मे विद इरेस करना इट पास ओपैसीटी वेड कर बलना दंगा पर्फेक्ट विद अवेल तीन ब्लर टूल लेकिन ब्लर टूल लेके सैज पड़ा वेड करला मैंने मे विद एज एटिका मैंने मे ब्लर करना तो सामान्य में सिद्ध उना मगे अपने इफेक्ट एना इट पास अब पुलवा मैंने मे विद पात सिलेक्ट पात टूल लेकिन पात सिलेक्ट कर मैंने मे विद पात सिलेक्ट करला लिप्स टूल अरगना पात सिलेक्ट कर ला मैंने मे विद पात पास मैंने मे वर्क पात तीन वर्क पात मेम ड्रैक करना न्यू लेकिन उड़े पातो इतो पात पन बट पातो नवदत् ड्रैक करना पात पन के कॉपी का पात टू विदीर मैं तीन पात टू विदीर तीयला मैंने मेक मेम ड्रैक करना उड़े अना उड़े गेट पास मेतन पात वन तीन मेतन पात टू तीन पात टू मैंने मेम पात सिलेक्शन टूल अरगना पात टू सिलेक्ट मैंने मेम सिलेक्ट कर ला मेम ड्रैग करना मेम उड़े अरगने अन्न ड्रैग करना उड़े अरगने आम वाट क्रोपेनो क्रोपेला कंट्रोल अत मैं मेम मेद क्लिक कर ला कंट्रोल शिफ्ट अतक मेक क्लिक करोट मेक क्रोपेला बलागन पुलवा क्रोपेला पड़ा कैट मेट कर ला क्रोप करना पात पात हरी वाट कंट्रोल अतक बलागन पुलवा मेम कंट्रोल अतक मे क्लिक करना कंट्रोल शिफ्ट अतक उड़े क्लिक करना आने मेम क्रोपेला बलागन पुल पोड क्रोपेला इवना क्रोपेला पोड पात सिलेक्शन टूल लेकिन पल्ले अड़कना एक गांड क्रोप कर इट बस पलवेणी कोटस दरी इट बस अभी अवश्य मैं मंग तुंग देवनी कोटस पात टू के कॉपी कग्न पात थ्री की नमकर पात थ्री की नमक लेकिन मैंने मेम उड़ा अरगना अरगना गिहिला
මම මෙන්න මේක ටිකක් උඩට ගෙනියනවා මට ක්‍රොප් ස්ලයිස් එක ගන්න ඕනේ හරි මෙන්න මේ හරියම වගේ තියනවා පාත් 3 එක control t එකත් එක ක්ලික් කරලා මෙන්න මේ දෙපැත්තට drag කරලා ඔයාලට පුළුවන් ඒ ගානතර වීදුරේ ගානට හදා ගන්න හදාගෙන පාත් 3 එකේ කොපි එකක් ගන්න ඒක පාත් 4 විදිහට නම් කරන්න ඊට පස්සේ ඒක drag කරගෙන මම මේ විදිහට උඩට අරගෙන යනවා උඩට අරගෙන ගිහිල්ලා ඒක path selection tool එකෙන් අර විදිහටම crop වෙන විදිහට මෙන්න මෙහෙම උඩට drag කරගෙන යන්න ඒකේ ප්‍රමාණය වෙනස් කර ගන්න උලන් control t එකේ මොකද ඉහළට යනකොට වීදුරේ ප්‍රමාණය වෙනස් වෙනවා නම් ඔයාලට ගානට ඒක position කර ගන්න පුළුවන් ඊට පස්සේ පාත් 3 එක පාත් 4 එකයි control එකත් එක්ක සහ control එකයි shift එකත් එක්ක ඉහළ layers එක click කරලා ඔයාලට මෙන්න මේ විදිහට crop වෙනවද කියලා බලා ගන්න පුළුවන් right ඊට පස්සේ පාත් එක අපි අඳගෙන අවසන් ඊට පස්සේ අපි effect එක හදාගමු effect එක හදාගන්න මෙන්න මේ විදිහට දාලා control එකත් එක්ක මෙතන click කරන්න control එකයි shift එකත් එක්ක මෙතන click කරන්න right එතකොට මෙන්න මේම selection tool එක අරගෙන shift එකත් එක්ක මෙන්න මේ විදිහට click කරලා මෙන්න මේම drag කරගෙන ගිහිල්ලා මෙන්න මේ විදිහට වෘතවල මැද මැද හරිය වගේ යන මෙන්න මෙහෙම ගන්න මෙන්න මේ වටේට apply වෙලා තියෙනවා ඒක අපිට නැති කර ගන්න පුළුවන් layers වලට යන්න layers වලට ගිහිල්ලා මේක click වෙලා තියෙනෝනේ control shift alt එකත් එක්ක මෙතන click කරන්න ඒ layer එක උඩ click කරන්න right ඊට පස්සේ නැවතත් path එකට යන්න අපි මෙන්න මේ path 2 කියන එක delete කරන්න ඕනේ එතකොට control එකයි alt එකයි මෙතන click කරන්න boom tag gal එක delete වුණා ඊට පස්සේ පාත් එක නිකන් ඔයා සිලෙක්ට් ක්ලික් කරලා බලන්න මේ උඩ තියෙනවා රවුමක් වගේ එකක්. එතකොට ඒ රවුමත් අපිට මෙතනදී සිලෙක්ට් වෙලා තියෙන. එතකොට ඔයාට කයින් කරගන්න පුළුවන් මෙන්න මෙහෙම මේ ක්ලික් කරලා LT එකත් එක්ක මෙන්න මෙහෙම අර උඩ තියෙන ධාර දෙකට ගානට සිලෙක්ට් වෙන විදිහට මෙන්න මෙහෙම කරන්න. එතකොට ඒක ඒ උඩ තියෙන එක ඉරේස් වෙලා ඉරේස් වෙනවා. ඊට පස්සේ මේක රයිට් ලේ එකට යන්න රයිට් ඒ ලේ එක සිලෙක්ට් වෙලා තියෙනවා රයිට් ක්ලික් කරන්න ලේ ඔයා කට්. එතකොට ගානට ලස්සන්ට ඔයාට මේ ලේ එක කට් වෙලා පේනවා. मेन मे इफेक्ट अभी अनी पात दागे इट पे मेन मे विद्युत मंत्री पात कंट्रोल अतक मेतन क्लिक करान कंट्रोल एल टी अतक उडे क्लिक करान सॉरी कंट्रोल शिफ्ट अतक उडे क्लिक करान क्लिक कर ला मेन मे विद्युत शिफ्ट अतक मेन मे विद्युत मेन मेहम अंदी अंदर पास मे वटेट आना युवत करना ले वाले आना पहाल ले सिलेक्ट करना सिलेक्ट करना control alt shift එකත් එක්ක මෙතන click කරන්න boom ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙතන path එකට යන්න path එකට ගිහිල්ලා path 3 එක ඔකේ path 4 එක තමයි අපි delete කරගන්න ඕනේ control alt එකත් එක්ක මෙතන click කරන්න boom ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට ලස්සනට මේක crop වෙලා තියෙනවා ඉතින් ඔයාට මෙන්න මේ උඩ තියෙන අපිට hidden වෙලා වගේ පේනකොට එතනක් තියෙනවා ලේ එක ඒක නිසා මෙන්න මෙහෙම alt එකත් එක්ක මෙන්න මේ විදිහට click කරලා ඒ කොටස delete කරගන්න delete කරගෙන ලේය කියන එකට යන ලේය කියන එකට ගිහිල්ලා මෙන්න මේ ලේ එක select වෙලා තියෙන්න ඕනේ right click කරලා ලේ වයා cut දෙන්න එතකොට ඒක ගානට ලස්සනට cut වෙනවා ඊටාම් ලේසි මේක කරගන්න ඔයාට මේක rewind කරලා බලන්න බැරි නම් ඊටාම් ලේසියෙන් අතපසු වීමත් සිද්ධ වෙනවා නම් ඊටාම් ලේසියෙන් මේක ඔයාට කරගන්න පුළුවන් ඊට පස්සේ මම මෙන්න මේ විදිහට move tool එක අරගෙන මෙන්න මේ විදිහට මූ ටූල් එකෙන් එක කරන්න යන්න එපා layer 1 එක මම මෙන්න මේක layers දෙක මම rename කරගන්නවා මෙන්න මේ විදිහ අම මොකද්ද මේ දෙමළ වදින්නේ sorry මෙතන යන්න english ඊට පස්සේ මම මේක දානවා bottom layer කියලා දානවා ඊට පස්සේ මේ layer 2 එක දානවා top layer කියලා right මම මේ top layer එක උඩට ගන්නවා bottom layer එක යටට ගන්නවා ඊට පස්සේ ඔයාලට පුළුවන් move tool එක select වෙලා තියෙන්න ඕනේ keyboard එකේ arrow keys use කරන්න keyboard එකේ වම් පැත්තේ arrow key එකෙන් මෙන්න මේ විදියට යන්න ආයි පහළ arrow key එකෙන් මෙන්න මේ විදියට පහළට ගෙනියන්න ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට පේනවා මේ තුඩක් වගේ තියෙනවා අන්න එතන ගානේ තුඩ වගේ තියෙන එක set වෙන විදියට ගන්න ඊට පස්සේ උඩ එක click කරන්න keyboard එකේ දකුණු arrow key එකෙන් මම මෙන්න මේ විදියට දකුණට යනවා arrow keys use කරන්න එතකොට මේ photos මේ crop කරගත්තේ ඒවා වෙනස් වෙන්නේ නැති වෙන්න ඔයාලට ගාන්න එක position කරගන්න පුළුවන් ඊට පස්සේ පහළ arrow key එකෙන් මෙන්න මේ විදිහට මම පහළට අරගෙන යනවා ඒකත් අර තුඩ වගේ එක ගාන්න එතනට හිටින්න ඒක ඒ විදිහට position කරගන්න ඒ විදිහට position කරගත්තට පස්සේ මම මෙන්න මේ top layer එකයි bottom layer එකයි මෙන්න මේ විදිහට hidden කරනවා hidden කළා 1 2 3 කියලා මේක layers 3කට වෙන් කරගන්න ඕනේ එන්න මෙයාගේ මේ අදාළ ඒ ලේයර් එක සිලෙක්ට් කරලා මෙන්න මෙතන පොලිගොන් ලැසෝ ටූල් එක සිලෙක්ට් කරලා මෙන්න මේ විදිහට මම ක්ලික් කරගෙන මේ මම ක්ලික් කරනවා
क्लिक कर ला मेन मेदन जीरो पास राइट क्लिक कर ला लेवाया कट की एक मम दान टॉप ले एक टॉप ले एक टॉप खेल दान नवत अर देनी इतनी लेकिन सिलेक्ट कर सिलेक्ट कर नवत पॉलीगॉन लेसर टूल लेके मेन मेम मेद कोट से मेन मे इधर मम सिलेक्ट कर ला सिलेक्ट कर ला एक राइट क्लिक कर ला लेवाया कट की दान दाल एक मिडिल विदिट मम एक सिलेक्ट कर थिंक इतर लाते हैं मेन मे आट लेक ए लेक मम बॉटम की अला मे विदिट सिलेक्ट अभी मे इधर लेना मम हदागे तीन लेना विदिरे अब इधर इसरा बेटा लेसी तमें मम विदिट लेना विदिरे हदागे तीन इट पास मट मेन मे विदिट अवश्य मेन मे स्लाइसेस तेक अने हिडन करना कोमेट मेन मे अवश्य स्लाइस तेक इतर मेन मे इधर करला अवश्य कुट से इतर आक मैंने मेदा फैल गील प्लेस प्लेस गील ओरेंज मम्मी ने मेद प्लेस करना प्लेस करना कंट्रोल टी कत्ते वाट मेक ड्रैक करना शिफ्ट का एल टी कत्ते अदाल तंट पोजिशन करना पुलवा मैंने मेम को अल पोजिशन करना पोजिशन करना इट पास वाट पुलवा मैं ओरेंज लाइट कलर रेड राइस करना इट पास ओपेसिटी अड़ करना तोड़ वाट मेक बला गंट पुलवा मैंने मे विदर मे पोलिकोन टूल सिलेक्ट पेलाती मूव टूल सिलेक्ट करना इट पास मैंने मे विदिट अरगना मम्मी कंट्रोल टी कत्ते मे इधर पोजिशन करना आट एक पोजिशन करना पुलवा कंट्रोल टी कत्ते मेम एल टी शिफ्ट अत मैं मे विदर को वाट पेन मैं मे की अट को हतरती मुलू हतरा मुलू हतरा अट मुलू दिखट मैंने मे विदिट ओरेंज पोजिशन करना मैं मे विदर अट मुलू दिखट अट इंदा इन ओरेंज मे विदिट मेन मे दीन विदिट मेन मे विदिट वाट पुलवा कीबोर्ड के अरो कीज़ यूज करना यूज करला एल टी एक् मेन मेतन क्लिक करना ऑरेंज लेके कॉपी करना कॉपी अरगेना तीयला एल टी का क्लिक करना इट पास मेक मेन मे विदिट एक ड्रॉप पेना अभी कॉपी कगत्ते कॉपी कगत्ते उड़े दागंड अवश्य अब मेक कॉपी हिडन मेला हिडन कल्ला मे उड लेना अरगे मेन मे इधर ओरेंज कॉपी क्लिक करना मेन मेतन ड्रैक करना ड्रैक करना ड्रॉप करना ड्रॉप करला मेन मेतन उड इहलती अर मूल दिगा अन्े मूल दिगट मेन मे इधर पोजिशन करना मैं अभी गाँव कॉपी तम मे अरगन गीहलती है मेतन एल टी का तेक् मेतन क्लिक करना क्लिक करना क्लिपिंग मास्क इतना एक वितरा के अदाल वे ओपेसिटी वेड करना इतना अभी ओपेसिटी अड़क दिखाने ओपेसिटी मैंने मे इधर वेड करना इंक अभी ओरेंज क्लिप करना अवसान का मैंने मे विदिट मम्मी लेकिन अरगन पे मैं मे विदिट तीन इतनी अपीट मैंने मेम कैपीच को उड़ट आर स्लाइसेस कैपीच क्याली वगैरह ओरेंज क्याली अभी दाँड वाश अभी कोई कोई पटांगा यटम बोटम मेकना मैं मेकना अनेट मैं हिडन करना लेस्ट अभी हरियम करना इट पास मैंने मे बॉटम लेकर सिलेक्ट करला फाइल गील प्लेस मैंने मे स्लाइस प्लेस करना कंट्रोल सॉरी शिफ्ट एल टी का मैंने मे इधर पोजिशन करना नितरम शिफ्ट का एल टी का दिपत्ते मेक गांड बैलेंस के अड़ेनवा मैं मे इधर वाट पेना मैंने मे दार दिपत्ते दार दिखा अन्नी दार दिखा अर विधर वगैक गांड अन्न दार दर सिलेक्ट तीन तीयला मैंने मेतन गांड हरियट तीयगा वीधर मैं मेरे तीयला राइट क्लिक करला पर्सपेक्टिव अट्ठे मैंने मेम मेम एतल ड्रैक कर मैंने मे विदि इट पास वाट पुलवा राइट क्लिक कर स्केल वाली मेक गाँ मैं मेम पहालट मैं मे विदि अदीन एदला मैं मे विदि पोजिशन करना मैंने मे इधर पोजिशन करना कंट्रोल टी कत्ते वाट पुलवा शिफ्ट का एल टी कत्ते मैंने मे इधर एटमेट ड्रैक करना पीटट मेम अप्लाई दिपा गांट हरियट मेक हदागन अभी सीट सी हरियट बेरोना आसन मशीन हरियट मेतन हदागन मैं कोई बात हिडस्ती अनपा गांट फिल हिडस्ती अनपा अन्म गांट फिलन दिएट हदागन इट पास मैंने मे इधर अभी पलवनी स्लाइस मैंने मे इधर पलवनी कैपम हदागन अवसर इट पास मे लेयर मैं रेड रईस करना मैं प्लेस कर सा मेले अरगट मम दानवा बॉटम स्लाइस ऐ मे दिमल दी पड़कना सॉरी इंग्लिश बॉटम स्लाइस
කියලා මන්නම දානවා මේ ලේයර් එකට ඊට පස්සේ මේකේ කොපි එකක් ගන්නවා බොටම් ස්ලයිස් එකේ ඒක අපි මිඩල් එකට දාන්න අවශ්‍ය නිසා මම ඒ කොපි එකේ නම දානවා මිඩල් ස්ලයිස් කියලා නම දාලා ඒක දැන් මම මිඩල් එක මෙන්න මේ විදිහට අන්හිඩන් කරගන්න මෙන්න මේව ඩ්‍රැග් කරගෙන මිඩල් එකට වඩා උඩට යන්න මේව ගිහලා මෙන්න මේව ඩ්‍රැග් කරගන්න ඉතාලම ලේසි මූ ටූල් එකෙන් මූ අරගෙන ගිහින් උඩින් තියන්න එච්චරයි තියලා arrow keys වලින් keyboard එකේ වාට එක reposition කරගන්න පුළුවන් control t එකත් එක්ක වාට මේක තව පොඩ්ඩක් ඕනනම් i scale එකෙන් scale එක අඩු වැඩි කරලා පොඩ්ඩක් හදාන්න පුළුවන් ගොඩාම වෙනස් කරන්න එපා එමුණුත් අර structure එකට හානියක් වෙන්න පුළුවන් නිසා control t එකත් එක්ක මෙහෙම shift එක alt එකත් එක්ක මම මේ විදිහට reposition කරගන්නවා මැද හිඩස් තියන්න එපා reposition කරගන්නවා ඊට පස්සේ middle slice එකත් හරි ඊට පස්සේ ඒකත් කොපි එකක් ගන්නවා මිඩල් සයිස් එකේ ඒක මන් දානවා ඊළඟට টොප් ස්ලයිස් කියලා මොකද මන් টොප් ස්ලයිස් එක තමයි හදා ගන්න ඕනේ ඊට පස්සේ টොප් එක টොප් ලේ එක මෙන්න මේක මෙන්න මෙතනට මෙන්න මේ උඩට තියෙන එකට තමයි මට අවශ්‍ය වෙන්නේ හදා ගන්න මන් අනිත් ඒවා හිඩන් කරනවා කොම ටික හිඩන් කරලා ඒක විතරක් තියලා ඒක টොප් ස්ලයිස් টොප් स्लाइस इतना आप दामू टॉप ऑरेंज स्लाइस किया राइट मैंने टॉप ऑरेंज स्लाइस मैं ड्रैग करके ना मंगूटे आना टॉप ऑरेंज स्लाइस क्लिपिंग मास्क इतना क्लिपिंग मास्क आइन कराने एल टी एक आड़पूला मैंने मैं ड्रैग करके निकला मैंने मैं तीन पोजिशन कर right control t click karala alt shift ekath ekka men me vidiyata wade ekak reposition karaganna puluwa inga ara meda hidas tiyanne pa meda hidas nathi wenna mokada api shadow ekak dammot ehe unoth e medin hidasa penawa an me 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 tang wala wade penawa hidas tiyanne nathi wenna ganade ekak position karaganna ita passe menna me ilang slice ekak वाड़ पेन मेन मेतन मे स्लाइस ऑरेंज हिडन ऑरेंज एक मेम ड्रैक करें मैं अटर की अनहिडन कल्ला क्लिपिंग मास्क दागान क्लिपिंग मास्क इवत्तना कदार टॉप ऑरेंज स्लाइस रोटे दाबा क्लिपिंग मास्क इवत्तना मत कदारे ऑरेंज स्लाइस क्लिपिंग मास्क एक क्लिपिंग मास्क इवत्ना लेसी एल डी का क्लिपिंग मास्क दागान इट पास मम्मी की कॉपी अरगिन टॉप ऑरेंज स्लाइस के बॉटम ऑरेंज स्लाइस के लिए कॉपी के नम दागान मेन मे विद्यट बॉटम ऑरेंज स्लाइस किया नम दागेन एक ड्रैग करके मैंने मेत निला बॉटम ले वडा अटीला मैंने मेम ड्रैग करके मैंने मेतन अटतील पोजिशन करना मैं मेरे तुरी हिट लगे तीन एक लेर उड़ तीन ए लेर तटा ए लेर तब उड़ा सॉरी अट वैडी उड़ा मैं ऑरेंज की वडा उड़ा क्लिपिंग मास मित्र क्लिपिंग मास अतर ले दाने पर एम अभी दाने क्लिपिंग मास्क पेटना कलेंगे सा मैंने मेम उड़ेट गांड तीर मैंने मे भी तीर पोजिशन करगा मैंने मे भी तीर कंट्रोल टी तेक लेसी करो शिफ्ट का एल टी तेक मैंने मे भी मैं पोजिशन करना अवसर नीट पास तेर पेरना मैंने मेतन एलिएट गांट अतुट एंडवश मैंने मेले मैंने मेले मैंने मेले मेले तुनम सिलेक्ट कर कंट्रोल कई दे कई तुना तुनम सिलेक्ट कर मेक अभी कोतन गेनी ओने एक हिडन मेन एक मूल को हिडन मेन ना मेन मेहमे ड्रैग कर गिहिल्ला मेन मेतन टॉप ले पड़ा यटिंती टॉप ले अभी उड़ीनोने वैसे मेन मेतन मे इलांग टीक सिलेक्ट कर गोने यट टीक मिडल मिडल को मिडल को मिडल स्लाइस एट सिलेक्ट कर मेन मे विधि मिडल पड़ा यटिंती अट्ठा मिडल पड़ा यटिंती बड़ पास ये विधि पोजिशन मेन दंग आप इफेक्ट गुडा दुर्ड हरी दंग आप करके शेडो स्टिक हदा मेन मे टॉप क्लिक मेन मेम गुडा टॉप
මෙන්න මේක ක්ලික් කරන්න ඕනේ මට රයිට් ක්ලික් කරලා මිඩල් එක මම සිලෙක්ට් කරනවා මිඩල් එක විතරක් නෙවෙයි එතන මතක තියාගන්න මිඩල් එක මිඩල් ස්ලයිස් එක එලේ සියල්ලම සිලෙක්ට් කරලා තමයි උඩට ගන්න ඕනේ නැත්නම් ඒක කොටසක් විතරක් උඩට යයි මෙන්න මේ විදිහට සිලෙක්ට් කරලා මෙන්න මේ විදිහට උඩට ගන්න ඔයාට පේනවා මේ බොටම් බොටම් එකට මට ෂැඩෝ එකක් දාන්න ඕනේ බොටම් එකට බොටම් ස්ලයිස් එක ගන්න බොටම් ස්ලයිස් එක කියන එක මෙන්න මේ ඩ්‍රැග් කරගෙන නිව් ලේ එකක් ගන්න බොටම් ස්ලයිස් කොපි එක දාන්න බොටම් ෂැඩෝ කියලා මෙන්න මේ විදියට බොටම් ඔරේන්ජ් ෂැඩෝ කියලා මම මේක තියනවා තියලා එලේ එක සිලෙක්ට් කරලා ඊට පස්සේ මෙන්න මෙතන නිව් ඇඩ්ජස්ට්මන්ට් ලේ එකක් කියන එක ක්ලික් වෙලා සිලෙක්ට් වෙලා තියෙන ඕනේ බොටම් ඔරේන්ජ් ෂැඩෝ කියන ලේයර් එක රයිට් මෙන්න මේ විදිහට ක්ලික් වෙලා ඊට පස්සේ නිව් ඇඩ්ජස්ට්මන්ට් ලේ එකක් දාන්න සොලිඩ් කලර් සොලිඩ් කලර් නිව් ඇඩ්ජස්ට්මන්ට් ලේ එකෙන් ඔයාට කැමති කලර් එකක් තියලා සාමාන්‍ය බ්ලැක් නේ තියන්නේ තියලා ඕකේ කරන්න ඕකේ කරලා මෙන්න මෙතන ALT එකත් එක්ක ක්ලිපින් මාස්ක් එකක් දාගන්න දාගෙන මේක මෙන්න මේ ලේ එක සිලෙක්ට් කරලා කරලා මෙන්න මේ විදිහට ඩ්‍රැග් කරගෙන ගිහිල්ලා මෙන්න මෙතනින් පොසිෂන් කරගන්න ඊට පස්සේ ඔයාට පුළුවන් arrow keys use කරන්න විතරම arrow keys use කරලා මෙන්න මේ විදිහට පොසිෂන් කරගන්න ඊට පස්සේ මෙන්න මේ විදිහට ෆිල්ටර් යන්න ෆිල්ටර් බ්ලර් ගෝෂන් බ්ලර් යන්න ගෝෂන් බ්ලර් ගිහිල්ලා ඔයාට අවශ්‍ය කරන බ්ලර් එක මෙන්න මේ ගන්නට වගේ තියෙනවා මම තියලා ඉවරලා ඕකේ ක්ලික් කරන්න ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ ලේයර් එක මෙන්න මෙතන ඩබල් ක්ලික් කරලා මෙන්න මේකට ගැලපෙන ෂැඩෝ එකට ගැලපෙන කලර් එකක් ඔයාට දෙන්න මෙන්න මෙතන ක්ලික් කරලා මෙන්න මේ විදිහට කලර් එකක් මම දෙනවා ෂැඩෝ එකට මෙන්න මේ වගේ කලර් එකක් දීලා ඕකේ ක්ලික් කරන්න ඊට පස්සේ ඔයාට මෙන්න මේ ලේයර් ක්ලික් කරලා කන්ට්‍රෝල් T ක්ලික් කරලා රයිට් ක්ලික් කරලා වෝප් කියන එකෙන් මෙන්න මේ විදිහට ඇදලා මේ විදිහට ගන්න හේතුව මට ඒක අර ෂැඩෝ එක පහලට වැටෙන්න වැටෙන්න වගේ අවශ්‍ය වෙලා තියෙනවා ඒක ගන්න ඒක ඕකේ ක්ලික් කරලා මෙන්න මෙතනට ක්‍රොප් වෙන්නනේ ඕන. එතකොට මෙන්න මේ ලේයර්ස් දෙක මෙන්න මේ විදිහට සිලෙක්ට් කරලා රයිට් ක්ලික් කරලා මර්ජ් කරන්න. එතකොට ඒක තනි ලේයර් එකක් විදිහට මර්ජ් වෙනවා. මර්ජ් වුණාට පස්සේ ඒ ලේයර් එක බොටම් ස්ලයිස් එක බොටම් තියෙන මෙන්න මේ කොටස. ඒ කියන්නේ අපි බොටම් එකනේ. බොටම් එක උඩට මෙන්න මෙහෙම ඩ්‍රැග් කරගෙන ගිහලා බොටම් එකට වඩා උඩින් තියලා ALT එකත් එක්ක ක්ලික් කරලා මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් ඒක ක්ලිපින් මාස්ක් එකක් දාගන්න. ෆිල් එක ඔයාට උන්නම් අඩු වැඩි කරලා ෆිල් එක අවශ්‍ය විදිහට හදාගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙතනට ඒ වගේම ෂැඩෝ එකක් දාගන්න උඩ ඒ තියෙන තැනට මෙන්න මෙන්න මේක ගමු අපි টপ ඔරේන්ජ් ස්ලයිස් එක ඒකේ මෙන්න මෙම් ඩ්‍රැග් කරගෙන නිව් ලේ එකක් ගන්න නිව් ලේ එක මං টপ ඔරේන්ජ් ෂැඩෝ කියලා ස්ලයිස් টপ ඔරේන්ජ් ස්ලයිස් ෂැඩෝ කියලා රීනේම් කරගන්නවා රීනේම් කරගෙන මෙන්න මේ විදිහට සොලිඩ් කලර් එකක් දාගන්න කලින් වගේම සොලිඩ් කලර් එකක් දාගෙන ALT එකත් එක්ක ක්ලිපින් මාස්ක් එකක් දාගන්න මෙන්න මේක මෙහෙම ඩ්‍රැග් කරගෙන ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මේ ලේ ක්ලික් කරලා තියෙන්න ඕනේ ඩ්‍රැග් කරගෙන ගිහිල්ලා මෙන්න මෙතනින් පොසිෂන් කරගන්න මේ ලේ එක නිකන් උඩට ඇවිල්ලා තියෙනවා ඒ කියන්නේ ලේ එක උඩ තියෙන්නේ ඒක නිසා අපි ඒක මේ টপ ඔරේන්ජ් ස්ලයිස් කියන එකට වඩා යටට ගන්න ඕනේ ලේ එක ඒක නිසා මේ ලේස් දෙකම මෙන්න මේකට අපි කලර් එකක් දාගෙන මුලින් මෙන්න මේ වගේ කලර් එකක් සාමාන්‍යයෙන් දාගන්නවා දාගෙන ඉවර වෙලා මේ දෙක එකට ක්ලික් කරලා රයිට් ක්ලික් කරලා මර්ජ් කර ගන්නත් පුළුවන් එහෙම නැත්නම් මේ දෙක එකට ක්ලික් කරලා මෙන්න ඩ්‍රැග් කරගෙන ගිහලා යටට ගන්න ආන්න එතකොට ඔයාලට තේරෙනවා ඒක හිඩන් වෙනවා ඒ ලේයර් එක ඒ ලේයර් එක උඩ ලේයර් එකට වඩා යට ලේයර් එක තියන්න ඒක තමයි පොසිෂන් කරගෙන ඊට පස්සේ ඔයාලට මේ ලේ ක්ලික් කරලා ෆිල්ටර් බ්ලර් ගිහලා ගෝෂන් බ්ලර් තියන්න පුළුවන් ගෝෂන් බ්ලර් තියලා ඕකේ ක්ලික් කරන්න ඊට පස්සේ මේ ලේයර්ස් දෙකම සිලෙක්ට් කරන්න කන්ට්‍රෝල් එකත් එක්ක සිලෙක්ට් කරලා රයිට් ක්ලික් කරලා මර්ජ් ලේයර්ස් යන්න. එතකොට ඒක තනි ලේයර් එකක් විදියට හැදෙනවා. ඒක මෙන්න මෙහෙම වෝප් කරලා මෙන්න මේ විදියට ඒකත් අර කලින් විදියටම හදා ගන්නවා. මෙන්න මෙහෙම මේ විදියට ඇදලා මට අවශ්‍ය කරන විදියට හදාගෙන ඉවර වෙලා රයිට් ක්ලික් කරා. මෙන්න මේ විදියට තියලා මෙන්න මෙතනින් ක්‍රොප් වෙන්න ඕනේ. එතන ක්‍රොප් වෙන්න ඕනේ කියන්නේ මිඩල් ස්ලයිස් එකට. ඒ කියන්නේ මිඩල් කියන එකට තමයි ක්‍රොප් වෙන්න ඕනේ. මිඩල් ස්ලයිස් එකට නෙවෙයි මිඩල් කියන එකට. මේක මෙහෙම ඩ්‍රැග් කරගෙන ගිහලා මිඩල් කියන එකට වඩා උඩින් තියෙනවා මම. මෙන්න මේ තියෙන්නේ අන්නේ මිඩල් කියන එකට වඩා උඩින් තියන්න. ඒක ඩ්‍රැග් කරගෙන එන්න. මෙන්න මේ විදියට ඩ්‍රැග් කරගෙන මිඩල් කියන එකට වඩා උඩින් තියන්න. උඩින් තියලා ALT එකත් එක්ක ක්ලික් කරන්න. එතකොට එතන ක්ලිපින් මාස්ක් එකක් වැටෙනවා. ඉතින් ඔයාලට පුළුවන් එකේ තව බ්ලර් නිකන් වෙලා මදි වගේ නම් තව බ්ලර් කරන්න පුළුවන්. ෆිල් එක මෙන්න මේ විදිහට මම පොඩ්ඩක් අඩු කරගන්නවා.
අඩු කරගෙන ෆිල්ට ගිහිල්ලා කන්ට්‍රෝල් ටී එකත් එක්ක ඔයාලට මේක රීපොසිෂන් කරගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ ඔයාලට අවශ්‍ය විදිහට රීපොසිෂන් කරගන්න මොනවා හරි වෙනසක් වෙලා නම් ඊට පස්සේ ලේක් සිලෙක්ට් වෙලා තියෙන්න ඕනේ ෆිල්ටර් බ්ලර් ගිහිල්ලා ගොෂෙන් බ්ලර් යන්න ගොෂෙන් බ්ලර් ගිහිල්ලා මෙන්න මේ විදිහට ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට බ්ලර් කරගන්න පුළුවන් ආපහු පාරක් බ්ලර් කරගෙන මෙන්න මේ විදිහට ෆයිනල් ඉෆෙක්ට් එක හදා ගන්නවා ඊට පස්සේ මෙන්න මේ කොටස් දෙකටත් මට අවශ්‍ය වෙලා තියෙනවා ෂැඩෝස් දාගන්න මම ඒතකොට ටොප් ලේයර් එකේ ටොප් ස්ලයිස් එක මෙන්න මේ ස්ලයිස් එකේ කොපි එකක් ගන්නවා මෙන්න මෙහෙම ඒක මම රීනේම් කරගන්නවා ටොප් ෂැඩෝ කියලා නේම් කරගෙන මේකට දාගන්නවා එකටත් සොලිඩ් කලර් එක බ්ලැක් විදිහට දාලා ALT එකත් එක්ක ක්ලිපින් මාස්ක් එකක් දාගන්න දාගෙන මේකේ කලර් එක වාට පුළුවන් ඊට පස්සේ වෙනස් කරගන්න බ්ලැක් නැතුව කලින් වෙන කලර් එකක් දාලා වෙනස් කරගන්නත් පුළුවන් ටොප් ෂැඩෝ එක ක්ලික් කරලා මෙන්න මේ විදිහට ඩ්‍රැග් කරගෙන ගිහිල්ලා මෙන්න මේ විදිහට පොසිෂන් කරගන්න ඇරෝ කීස් වලින් වාට පුළුවන් මේක පොසිෂන් කරගන්න ඇරෝ කීස් වලින් නිතරම යූස් කරගන්න ඊට පස්සේ ෆිල්ටර් යන්න බ්ලර් යන්න ගෝෂන් බ්ලර් යන්න ඒක බ්ලර් කරගන්න බ්ලර් කරගෙන ඕකේ ක්ලික් කරන්න ඊට පස්සේ මේ ලේයර්ස් දෙකම සිලෙක්ට් කරලා කන්ට්‍රෝල් එකත් එක්ක රයිට් ක්ලික් කරලා මර්ජ් කරන්න එතකොට මේ ලේයර් එක තියෙනවා මේ ලේයර් එක මම දානවා ටොප් ෂැඩෝ කියලා නම තියෙනවා නම තිබ්බට පස්සේ මේකේ කොපි එකක් ගන්න ඒකේ කොපි එකක් අරගෙන අපිට පහලට ගෙනියන්න පුළුවන් ඒක මේකේ කොපි එකක් ගන්න මෙන්න මේ විදිහට ඇදලා අරගෙන කොපි එකක් අරගෙන මම මේක මිඩල් ෂැඩෝ විදියට දානවා මිඩල් ෂැඩෝ එක මිඩල් ෂැඩෝ එක මෙන්න මෙතනට මේක මෙන්න මෙහෙම ඩ්‍රැග් කරගෙන ගිහින් මෙතනින් ඩ්‍රොප් කරනවා ඔයාට ඒක හිඩන් වෙන්න අවශ්‍ය නිසා මේ මිඩල් ෂැඩෝ එක මිඩල් ලේස් වලට වඩා මම මෙන්න මෙහෙම පහලට ගෙනියනවා මිඩල් ලේයකට වඩා පහලට ගෙනිච්ච නම් ඇති මෙන්න මෙහෙම ගෙනිහලා මෙන්න මෙහෙම පොසිෂන් කරගන්නවා නිතරම ක්ලිපින් මාස්ක් එකක් දාලා තියෙන තැනක තැනක් අතරතුරට මේ ලේයර්ස් ගෙනියලා දාන්න එපා ක්ලිපින් මාස්ක් එකක් නැති තැනකට ලේයර් එක ඇදගෙන ගිහිල්ලා ඩ්‍රොප් කරන්න ඒක විශේෂයෙන් මතක තියාගන්න එහෙම උණු ක්ලිපින් මාස්ක් එක නැති වෙන්න පුළුවන් ඔයාට අවශ්‍ය මෙන්න මේ කොටසට විතරක් ෂැඩෝ එක වැටෙන්න එහෙම කරන්න අවශ්‍ය නම් මෙන්න මේ ටොප් ෂැඩෝ එක තියෙනවා ටොප් ස්ලයිස් එක තියෙනවා ටොප් ෂැඩෝ එක ටොප් ස්ලයිස් එක ගාව මෙන්න මෙතන ALT එකත් එක්ක ක්ලිපින් මාස්ක් එකක් දාගන්න රයිට් එතකොට ගානට ඒකට ක්‍රොප් වෙනවා අනිත් එකටත් ඒ විදිහටම කරන්න මිඩල් ෂැඩෝ එක තියෙනවා බොටම් ඔරෙන්ජ් ස්ලයිස් එක මෙන්න මේක මිඩල් ෂැඩෝ එක බොටම් ඔරෙන්ජ් ස්ලයිස් එකට මෙන්න මේ විදිහට ALT එකත් එක්ක ක්ලිපින් මාස්ක් එකක් දාගන්න ඉතින් මෙන්න මේ විදිහට ඔයා ෆයිනල් ඉෆෙක්ට්ස් ටික හදාගෙන අවසන් මෙන්න මේ විදිහට ලස්සනට ඔයාට ඉෆෙක්ට් එක ඇවිල්ලා තියෙනවා ඉතින් ඔයාට තව පුළුවන් මේකට මෙන්න මේ හරියට නිකන් ෂැඩෝ එක පොඩ්ඩක් වැඩි කරගන්න උඩටම යන්න උඩටම ගිහිල්ලා නිව් ලේ එකක් දාන්න shift එකයි back space ක්ලික් කරලා මෙන්න මෙතන 50% gray තියලා ඕකේ කරන්න ඒක තියන්න ඕවලේ blending mode එක ඕවලේ තියලා මෙන්න මෙතන brush tool එක අරගෙන brush tool එකේ flow එක අඩු කරගන්න ගොඩක්ම 10ක් 11ක් වගේ තියලා brush එක මෙන්න මේ විදිහට හදාගෙන මෙන්න මේ විදිහට හිමීට drag කරන්න ඒ වාට නිකන් shadow එක වැටෙන්න ඕන තැන් වලට විතරක් මෙන්න මෙහෙම ගන්න brush කරගන්න ගොඩක්ම brush කරන්න එපා අවශ්‍ය විදිහට මෙන්න මේ විදිහට ගානට හිමීට brush කරගන්න මෙන්න මේ විදිහේ shadow එකක් විදිහට එන්න ඕනේ අවශ්‍ය කරන තැන් වලට ඒක brush කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට මගේ final effect එක මම මෙන්න මේ විදිහට හදාගෙන තියෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ water effect එක නිකන් නිල් පාටනේ තියෙන එක අපි නිකන් දුඹුරු පාටක් වගේ දාගන්න පුළුවන් ඔයාලට මෙන්න මෙතනින් luminosity තියන්න. එතකොට ඒක නිකන්ම දුඹුරු පාට වගේ පාටක් වෙනවා. නැත්නම් ඔයාලට ඒක වෙනම color එකක් දාන්නත් පුළුවන්. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට උඩට යනවා උඩට ගිහිල්ලා ටෙක්ස්ට් එකක් දාගන්නවා මම ඔරෙන්ජ් ජූස් කියලා මෙතන මම තියනවා එරාස් බෝල්ඩ් ඉටලික් ITC කියන එක තියලා මෙන්න මේ විදිහට කලර් එක මම මෙන්න මේ විදිහට මේ වගේ කලර් එකක් සෙට් කරගන්නවා ෆොන්ට් එකට මේ වගේ කලර් එකක් සෙට් කරගෙන මම මෙන්න මේ විදිහට ඔරෙන්ජ් ජූස් කියලා ටයිප් කරනවා ටයිප් කරලා මෙන්න මේක මෙහෙම සිලෙක්ට් කරලා මෙන්න මෙහෙම ඔයාලට පුළුවන් මෙන්න මෙතන T එක මෙහෙම වම් පැත්තට දකුණු පැත්තට ඇදලා සයිස් එක වෙනස් කරගන්න මූව් ටූල් එකේ මෙන්න මේ විදිහට මූව් කරගන්න පුළුවන් ඔයාලට මේක උඩනේ තියෙන මේක මම ගෙනිහලා බෑග්ග්‍රවුන්ඩ් ලේයර් එක උඩට දානවා කියන්නේ යටටම අරගෙන යනවා මෙන්න මේ උඩට එතකොට ගාන්ඩ් එක නිකන් බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්කම එකට තියෙන ලේ එකක් බවට පත් වෙනවා මූව් ටූල් එකෙන් ඔයාලට මේක මේ විදිහට මූව් කරගන්න පුළුවන් ඊට පස්සේ ඩ්‍රොප් ෂැඩෝ එකක් දාන්න පුළුවන් ඩ්‍රොප් ෂැඩෝ එකක් මෙන්න මේ විදිහේ මේ ෂැඩෝ එක හරි කියලා හිතන නිසා මම ඕකේ කරනවා ඊට පස්සේ ඔයාලට පුළුවන් නැවතත් ටෙක්ස්ට් ඉෆෙක්ට් එකක් අරගෙන මෙන්න මෙතන මේ වගේ තැන ක්ලික් කරොත් ක්ලික් කරනවා වෙන තැනක් ක්ලික් කරන්න ක්ලික් කරලා සිම්පල්
මෙන්න මේ විදිහට මම වම් පැත්තට ඩ්‍රැග් කරනවා මෙතනින් දැක්කලා ප්‍රමාණය වෙනස් කරගෙන මම වෙන ෆොන්ට් එකක් දානවා ෆොන්ට් එකක් දාලා මෙන්න මේ මේක ඩ්‍රැග් කරගෙන ගිහලා මෙන්න මේ විදිහට පොසිෂන් කරගන්නවා ඉතින් මේ දින්නේ අපේ ෆයිනල් ඉමේජ් එක මේ තින්නේ control shift එකයි e එකයි ක්ලික් කරන්න එතකොට ඔයාලට මෙන්න මේ විදිහට ෆයිනල් ඉමේජ් එක එනවා ඉතින් ඔන්න ඔය විදිහට අද manipulation effect එක අවසන් වෙනවා ඉතින් රැඳිලා ඉන්න දිගටම channel එකත් එක්ක like කරන්න comment කරන්න share කරන්න subscribe කරන්න bell icon එකත් click කරලා තියාගන්න manipulation වගේ effect එකක් කරද්දී පොඩ්ඩක් video එකේ duration එක වැඩි වෙනවා මොකද හේතුව step by step ඔයගලට කියලා දෙන්න ඕන නිසා ඉතින් මේ story එක රසවත් වෙන්නේ නැති කියලා මම හිතනවා ඊළඟ story එක තවත් රසවත් වෙවි රැඳිලා ඉන්න දිගටම sam story එක this is sam story